මේ සිදුවීම සිදුවන්නේ පසුගිය 30 වෙනිදා වැලිමඩ සිට කොළඹලා පිටත් වූ පෞද්ගලික බස් රථයක් තුලයි. වැලිමඩ සිට එන බස් රථයට පිරිසක් ගොඩ වෙන්නේ සිය ඥාතියෙකුගේ නිවසට ගොස් නැවත එන ගමනේදී තව දෙතුන් දෙනෙකුගෙන්නුත් පිරිස අතර කුඩා ළමයින් දෙදෙනෙකුද විය. බසය තේපානේ සඳහා නතර කරන අවස්ථාවේ කුඩා ළමයින්ට නිඳ ගොස් තිබූ අතර වැසිකිලියාමේ අවශ්‍යතාවයක් තිබී නැත. නමුත් මේ බස් රථයේ කෑගල්ල හරියට එන විට එක් දරුවෙකුට වැසිකිලියාමේ අවශ්‍යතාවයක් මතුව තිබේ. මේ දරුවාගේ වයස අවුරුදු 7ක් පමණයි. දරුවා සිට ඇත්තේ නැන්දනිය ළඟයි. දරුවාගේ අවශ්‍යතාවේ සපුරා ගැනීම ගැන බස් රථයේ රියදුරු දැනුවත් කළද ඔවුන් ඒ ගණනකට ගත්තේ නැත. බස් රථයේ සෙනඟ පිරී සිටියත් එම අයද බස් රථ රියදුරාට කියා ඇත්තේ කුඩා දරුවාගේ අවශ්‍යතාව සපුරාගෙන යමු කියාය. එහෙත් මේ බස් රථයේ රියදුරා හෝ සහායකයා ඒ ගැන කිසි ලෙසකට ගණනකට අරගෙන නැත. දරුවා අමාරුවෙන් කෑගසද්දී ඒ බව රියදුරාට කියා ඇත. එහෙත් කිසි ගණනකට අරගෙන නැත. පසුව බස් රථයේ සිටි මගීන්ද බස් රථයේ වහලයට වීදුරු වලට අතින් ගසා බස් රථයේ නවත්තන ලෙස කෑගසා තිබේ. අපට පරක්කු වුණාට කමක් නැහැ. පොඩි දරුවෙක් මෙහෙම අඩද්දී දුක නැද්දයි කියමින් කෑගසා ඇත. එම අවස්ථාවේදී බස් රථයේ මගීන්ගේ විරෝධතාව හමුවේ වරකාපොළ හරියේදී පාළු තැනක පාන්දර 3ට පමණ බස් රථය නවතා ඇත. දරුවාගේ නැන්දනිය අනෙක් අය බසේ සිටියදී දරුවා අරගෙන බසෙන් බැස්සේ දරුවාගේ අවශ්‍යතාව ඉටුකර ගැනීම සඳහායි. නැන්දනිය දරුවාද රැගෙන බසෙන් බැස පාරේ අයිනෙකට යනවා සමගම බස් රථය නැවත ධාවනය වන්නට පටන් ගත්තේය. මහමග පාන්දර 3ට පමණ පාළු තැනක කාන්තාවක් සහ දරුවෙකු සමග දමා යෑමට තරම් බස් රථයේ රියදුරු සහ සහායකයා අකාරුණික විය. බස් රථයේ ධාවනය වීමත් සමග දරුවාගේ අවශ්‍යතාවයේදී ඉටු නොකර නැන්දනිය කෑගසාගෙන වීත් දරුවාද සමග බස් රථයට ගොඩ වූයේ වෙන කර කියාගත දෙයක් නොමැති නිසායි. බස් රථයේ සිටි මගීන්ද මේ සිදුවීමත් සමග රියදුරාට සහ සහායකයාට බැනවැදුනත් ඔවුන් ඒ ගණනකට ගත්තේ නැත. වැසිකිලියෑමට අවශ්‍යතාව කෑගල්ලේ සිට තදකරගෙන සිටින කුඩා දරුවා අඬමින් කෑගැසුවත් ඔවුන්ගේ මවට පියාට සහ අනෙක් ඥාතීන්ට කර කියාගත දෙයක් නොවීය. අන්තිමේදී බස් රථ රියදුරා සහ සහායකයා මේ අයට කියා ඇත්තේ බස් රථය අපිට නවත්වාගෙන ඉන්න බෑ, ඕනනම් කට්ටියම ඉස්සරහින් බැහැගන්න කියායි. වැලිමඩ ඥාති නිවසකට ගොස් එන මේ අයගෙන් 3 දෙනෙක් කඩවතට ප්‍රවේශපත් ගෙන තිබුණි. අනෙක් 6 දෙනා කොළඹට ප්‍රවේශපත් ගෙන තිබුණි. වැලිමඩ සිට කඩවතට එක් අයෙකුට රුපියල් 440 ගානේ මුළු මුදල වූයේ 1320කි. වැලිමඩ සිට කොළඹට එක් අයෙකුට රුපියල් 470 බගින් 6 දෙනෙකුට රුපියල් 2820ක් අය කර තිබුණි. RAD රාජගිරි යනමින් හඳුන්වන එම බස් රථයේ අංකය වූයේ B3521ය. අර්ධ සුභෝගභෝගී බස් රථයකි. අපි මොන රැකියාවක් කළත් තව කෙනෙකුගේ අවශ්‍යතාවයක් ලෙඩක් දුකක් තේරුම් ගත යුතුයි. එහෙත් මේ බස් රථයේ රියදුරා සහ සහායකයාට එවැනි මනුස්සකමක් තිබී නැත. මන්දයත් බස් රථයේ පැමිණි 9 දෙනාම පාන්දර 3:30ට පමණ නිට්ටඹුයෙන් බස් සවා යන්නේ නිසයි. අමාරුවෙන් සිටි දරුවාගේ අවශ්‍යතාව වෙනුවෙන් විනාඩි 10ක් බස් රථය නවතාගෙන සිටීමට බැරියේ රියදුරා සහ සහායකයා කිසිදු හිතක් පපුවක් නැතිව එම පවුලේ උදවිය මහමග දමා යන්නේ කෙසේද යන්න ගැටලුවකි. නිට්ටඹුයෙන් බැස ගන්නා මේ පිරිස දරුවාගේ අවශ්‍යතාවය දිටු කරගෙන සිය ගමන් මල්ද තියාගෙන මහමග බලා සිටියේ වෙනත් බස් රථයක් පැමිණෙන තුරුයි. මෙහිදී අනුරාධපුර සිට පැමිණි බස් රථයක් මේ වෙලාවේ මහමගයි දැයි විමසා තිබේ. සිදු වූ විස්තරය කියූ පසු නිට්ටඹුවේ සිට ඔවුන්ව කඩවතට ගෙන විත් බැස්සුවේ දරුවන්ට සහ වැඩිහිටියයට අසුන්ද ලබා දෙමිනි. එම බස් රථයේ රියදුරු සහ සහායකයාද කියා ඇත්තේ විනාඩි 10ක් නවතා දරුවාගේ අවශ්‍යතාවය සපුරා ගැනීමට ඉඩ නොදී මහමග දමා ගිය එක වැරදි කියාය. මනුස්සකම් නොදන්නා මිනිසුන් අතර මනුස්සකම් දන්නා අයද සිටින බව පෙනී යන්නේ විටයි. එක් රියදුරෙක් එසේ කරා කියා පෞද්ගලික බස් රථවල සෑම රියදුරෙක්ම එසේ වන්නේද නැත. නවතම අපරාධ රහස් පරීක්ෂක කතා සහ ගොසිප් ඇතුළු රටේ ලෝකයේ සිදුවන සියලුම දේවල් දාපු ගමන් දැනගන්න. දැම්ම අපගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණත් ඔබන්න. ඒ වගේ මේ වීඩියෝ එක අනිත් යාළුවන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඔබ සැමට සුබ දවසක්.